ඊට පස්සේ මේ ජෛව ඩීසල් නිෂ්පාදනය අපේ දෙවෙනි කර්මාන්තය වශයෙන් තියෙන්නේ අංක 2. ඒකෙදි අමුද්‍රව්‍ය වශයෙන් අවශ්‍ය වෙනවා ශාක තෙල්. ඒ කියන්නේ කලින් කතා කරපු ට්‍රයිග්ලිසරයිඩ්මයි. මෙතනදී ශාක තෙල් විතරයි කතා කරන්නේ. මේ සප්ත තෙල් ගන්න නෑ සාමාන්‍ය ජෛව ඩීසල් නිෂ්පාදනයේට. සබන් නිෂ්පාදනයට නම් ගන්න. ඒතර අරකේ තිබ්බේ ශාක තෙල් හෝ සත්ව තෙල් වලන් ඇතුලේ ට්‍රයිග්ලිසරයිඩ් කියලා. දෙන්නටම තමයි ට්‍රයිග්ලිසරයිඩ් කියන්නේ. මෙතනදී විශේෂයෙන් ශාක තෙල් විතරයි ගන්න. ඊට පස්සේ මේකෙදි ආය අවශ්‍ය වෙනවා ප්‍රධාන අමුද්‍රව්‍යයක් විදිහට මෙතනෝල්. කලින් එකේ තිබ්බේ NaOH සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සබන් එකේ තිබ්බේ. ඒක විතරයි වෙනසකට තියෙන්නේ මෙතන. ඊට පස්සේ උත්ප්‍රේරක වශයෙන් NaOH එහෙමත් නැත්නම් ඊට පස්සේ මෙතන ප්‍රතික්‍රියාව බැලුවොත් එහෙම අර සබන් එක වගේමයි වෙනසකට තියෙන්නේ මෙතන මෙතනෝල් පාවිච්චි කරලා තියෙනවා. එච්චරයි වෙනසකට තියෙන්නේ. මෙතන මෙතනෝල් කියන කෙනා තමයි යූස් කරලා තියෙන්නේ. හරි. මේ ට්‍රයිග්ලිසරයිඩ් අණුව එහෙමම තමයි. ශාක තෙල් පාවිච්චි කරන්නේ. එතකොට ට්‍රයිග්ලිසරයිඩ් අණුව දැන් ඇඳගන්න දන්නවනේ. මම කිව්වා CH C ලා තුන් දෙනාව ඉස්සෙල්ලා ඇඳගෙන ඉන්න. H2 වෙනවා උඩ එකට අනිත් දෙකටම H2 වෙනවා උඩ එකට යට එකටයි මැද එකට CH විතරයි. ඊට පස්සේ මොකද කරන්න ඕනේ? මේක ඉඳලා ඕලා තුන් දෙනෙක් දාගන්නවා. C ඩබල් බොන්ඩෝ ඔය විදිහට හැදෙනවා. ඊට පස්සේ මෙතෙන්ට R කාණ්ඩ සෙට් වෙනවා. ඔය විදිහට. මෙයා තමයි ශාක තෙල් එහෙම නැත්නම් ට්‍රයිග්ලිසරයිඩ් කියන්නේ. ඊට පස්සේ අනිත් අපේ ප්‍රධාන එක්කෙනා තමයි CH3. C3OH මෙතනෝල්. මේ අණු තුනක් තියෙන්න ඕනේ වැඩේට. මේ එක ට්‍රයිග්ලිසරයිඩ් අණුවකට මෙතනෝල් අණු තුනක් ඉන්න ඕනේ. මම තුන් දෙනාව වෙනම අපේ ප්‍රතික්‍රියාවේ මම 3යි C3OH කියලා දාලා තියෙන්නේ. මේ තුන් දෙනෙක් ඉන්නවා කියන එක. හරිද? එතකොට මෙතනදිත් වෙන ප්‍රතික්‍රියාව වලුත් අර කලින් වගේම තමයි මේ CH3OH ගේ අර NaOH වගේම තමයි OH එක ළඟින් තමයි කැඩෙන්නේ. තුන් දෙනාගෙම කැඩෙනවා. ඊට පස්සේ මේකේ මේ ඇවිල්ලා එස්ටරයක් මෙතන තියෙන්නේ. මේ ට්‍රයිග්ලිසරයිඩ් කියන්නේ ඇත්තටම එස්ටරයක්. C ඩබල් බොන්ඩ් O එකක් තියෙනවා. ඒ වගේම අනිත් පැත්තෙන් O එකකුත් තියෙනවා නම් ඊට පස්සේ දෙපැත්තටම කාබනික සංයෝගයන් සෙට් වෙලා තියෙන්නේ. එස්ටරයක් තියෙනවා. හරිද? එතකොට මේකෙත් කැඩෙන්නේ මෙන්න මෙතනින්. කලින් විදිහම තමයි. කොහොම කැඩිලා මෙන්න මේ කොටස තමයි අපේ වැදගත්ම කොටස. ඔය කෑලි තුනත් එක්ක එකතු වෙනවා මෙතනින් එන CH3 කෑල්ල. මේ වගේ කෑලි තුනක් නිදහස් වෙනවා. මෙතනින් තව එකක් එනවා. පල්ලෙන් තව එකක් එනවා. ඔන්න ඔය තුන් දෙනා මෙතන තියෙන මේ CH3 අණු තුනත් එක්ක එකතු වෙනවා. ඒ වගේම එතකොට ඒකෙන් හැදෙනවා අණු තුනක් මෙන්න මෙහෙම. CH3 O එකක් තියෙනවා. C ඩබල් බොන්ඩ් R1. මේ CH3 තමයි මෙතන මේ කෙලවරේ ඉන්නේ. මෙයා. හරි.
ඊට පස්සේ ඔය වගේම තුන් දෙනෙක් හැදෙනවා. සමහර වෙලාවට මේකේ මේ R1 R2 කීකී දාන්නේ නැහැ මේ කෙලින්ම R කියලාම දාලා කරනවා. හරි එකම අණුව තමයි හැදෙන්නේ. මේකට තමයි කියන්නේ ජෛව ඩීසල් කියලා. මේද අම්ලවල මෙතිල් එස්ටර් කියලා කියනවා. මේක බැලුවොත් එහෙම මේ ව්‍යුහය මේකේ මේ පැත්තේ තියෙන්නේ මේ දම්ලය. මේ දම්ලයක අර දිග කෑල්ල. හරි. ජල බීතික කොටස. එතන මේ සමස්ත එක ගත්තාම මේකට තමයි මේ කියන්නේ OH එක විතරයි අඩු මේ කෑල්ලම මේ දම්ලය මේද අම්ලවල මෙතිල් එස්ටර් කියන්නේ මේ කෑල්ල තමයි මෙතිල් කෑල්ල. මෙතිල් කෑල්ල තමයි මේ තියෙන්නේ. මේ කෑල්ල තමයි මේ දම්ල. ෆැටි ඇසිඩ් කියලා කියනවා මේ දම්ල වලට ඉංග්‍රීසියෙන්. මේ දම්ලවල මෙතිල් මේ සමස්ත ව්‍යුහය ගත්තාම ඒක තමයි එස්ටර් කියලා කියන්නේ. මේ සමස්ත ව්‍යුහයට එස්ටරයක් කියලා කියනවා. එතකොට මේකෙන් අපි හදා ගන්නවා මේ මෙයාගේ ඉංග්‍රීසි නාමය විදිහට ෆැටි ඇසිඩ් මෙතිල් එස්ටර් කියලා. ෆැටි ඇසිඩ් මෙතිල් එස්ටර්. කෙටියෙන් ෆෙම් කියලා කියනවා. FAME. හරි. උදේ ඩීසල් ජෛව ඩීසල්. ඒ වගේම අතුරු ඵලයක් වශයෙන් මේ සබන් වලදී වගේම තමයි මේකෙදි මේ OH කෑල්ලයි මේ OH කෑලි තුනයි මේ පැත්තෙන් මේ ට්‍රයිග්ලිසරයිඩේ ඉතුරු වෙච්ච කෑල්ලයි එකට බැඳිලා හැදෙනවා ග්ලිසරෝල්. ග්ලිසරෝල් එකේදී අර විදිහමයි ට්‍රයිග්ලිසරයිඩ් වගේමයි ඉස්සෙල්ලාම C3 දැම්මා H2 H H2 දැම්මා OH ටික සෙට් කරගෙන යන්න. ඔන්න තියෙනවා ඉතුරු ඵලය. තමයි ග්ලිසරෝල්. හරි. ඔක තමයි මේකේ සමස්ත දේ කියන්න තියෙන. ඊට පස්සේ අපිට තව වැදගත් පොයින්ට්ස් කීපයක් කතා කරන්න තියෙනවා. මෙතනෝල් නිෂ්පාදනයේ මූලික වශයෙන් පොසිල ඉන්ධනයක් වූ ස්වභාවික වායුව මීතේන් වායුව ඇසුරින් කරනවලු. දැන් මෙතනෝල් හදාගන්න විදිහකුත් තිබේ. ඉතින් මෙතනෝල් හදාගන්න පාවිච්චි කරනවලු මීතේන් වායුව පොසිල ඉන්ධනවල තියෙන මීතේන් වායුව. මීතේන් වායුව CH4. නමුත් මෙලෙස පොසිල ඉන්ධන භාවිතයෙන් මෙතනෝල් නිෂ්පාදනය කරොත් එහෙම පොඩි ප්‍රශ්නයක් එනවා. මොකද අපි දන්නවා මේ පොසිල ඉන්ධන වලින් දැන් අපි පොසිල ඉන්ධන වෙනුවට නෙමෙයි ජෛව ඩීසල් කියන එක පාවිච්චි කරන්නේ. ඒතකොට දැන් ඒක පොසිල ඉන්ධන අවසන් වෙනවා. එයා පුනර්ජනනීය කෙනෙක් නෙවෙයි. ඒක නිසා ඒකට විසඳුමක් විදිහට තමයි ජෛව ඩීසල් ගන්න. දැන් ඒතකොට ජෛව ඩීසල් හදන්නත් ආය පාරක් පොසිල ඉන්ධන අවශ්‍ය වුණොත් වැඩි ප්‍රශ්නයක් වෙනවා. ඒකයි මෙතන කියන්නේ. පොසිල ඉන්ධන භාවිතයෙන් මෙතනෝල් නිෂ්පාදනය එච්චර හොඳ නැහැ. මොකද ඒක 100% පුනර්ජනනීය නෙවෙයි. පුනර්ජනනීය වෙන්නේ නැහැ. මොකද පොසිල ඉන්ධන ටික වුණොත් මෙතනෝල් හදන්න වෙන්නේ නැහැ. මෙතනෝල් හදන්න බැරි වුණොත් ජෛව ඩීසල් හදන්න වෙන්නේ. ඒක නිසා ඒ වෙනුවට පාවිච්චි කරනවා මේ ජෛව ස්කන්ධ මගින් මෙතනෝල් නිෂ්පාදන ක්‍රියාවලිය පටන් ගන්නවා. මීතේන් වායුව හදලා ජීව වායුව සිද්ධ වෙන්නේ ওই වැඩේ මෙතනෝල් නිෂ්පාදනය කරගන්න පුළුවන්. ඒ වගේ වැඩ පිළිවෙලක් තමයි යන්න ඕනේ. එහෙම කරොත් එහෙම අවුලක් නැහැ. එතකොට ඒක පුනර්ජනනීය එකක් වෙනවා. පුනර්ජනනීය බලශක්තියක් වෙනවා.
එතකොට ජෛව ඩීසල් යන පුනර්ජනනීය බල ශක්තිය කිව්වොත් හරි. ඒක අපි ගන්න අර මෙතනවල ගන්න විදිහ අනුව වෙනස් වෙනවා. සමහර වෙලාවට පුනර්ජනනීය නොවෙන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මේ මෙතනවල මේ වැඩේ සිද්ධ වෙන්න දැන් සබන් වලට නම් අපිට මොකවත් උත්ප්‍රේරක අවශ්‍ය උනේ නැහැ. හැබැයි මෙතනදී මේ ක්‍රියාවලියට කියනවා මේ දැන් අර සැපොනීකරණය කියෝ වගේ මේකට කියනවා ට්‍රාන්ස් එස්ටරීකරණය කියලා. මොකද පළවෙනියට තියෙන්නෙත් එස්ටරයක් අවසානයේ ලැබෙන්නෙත් එස්ටරයක්. මෙයත් ඇවිල්ලා එස්ටරයක් අවසානයේ ලැබෙන ව්‍යුහ බැලුවොත් එයත් එස්ටරයක්. ඒක නිසා ට්‍රාන්ස් එස්ටරීකරණය කියලා කියන එස්ටර දෙකක් අතර තමයි මාරු වෙන්නේ. මෙහිදී ප්‍රතික්‍රියාවේ වේගය වැඩි කිරීමට උත්ප්‍රේරක ලෙස ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන්නේ මෙන්න මේ NaOH. හැබැයි මේ NaOH දාපුවම පොඩි ප්‍රශ්නයක් වෙනවා. මොකද NaOH මතක ඇති සබන් නිෂ්පාදනයේදී NaOH තමයි අපේ මූලිකම අමුද්‍රව්‍ය උනේ. NaOH ට්‍රයිග්ලිසරයිඩ් දාන්නේ. දැන් මෙතනදිත් ට්‍රයිග්ලිසරයිඩයි NaOH දැම්මොත් එහෙම උත්ප්‍රේරක විදිහට NaOH දැම්මොත් එතන සබන් නිෂ්පාදනයක් වෙන්න පුළුවන්. සබන් හැදිල්ලක් වෙන්න පුළුවන්. ඒක උත්ප්‍රේරක ක්‍රියාවට බාධාවක් වෙනවා. පෙන ඇති වෙලා අර පෘෂ්ඨ වැහිලා යන්න පුළුවන්. ඒ වගේම මේ ග්ලිසරෝල් හා ජෛව ඩීසල් වෙන්වීමටත් ඕක බලපානවා. දෙන්නම හරියට ලස්සනට ස්තර දෙකකට වෙන්වෙන්නේ නැති වෙන්නත් පුළුවන්. මේ හරියට මේ සබන් නිෂ්පාදනයක් සිද්ධ වුණොත් එහෙම ඇතුළේ. එතකොට මේ සබන් නිෂ්පාදනය සඳහා බලපාන සාධකයක් තියෙනවා හැබැයි. ඒ සාධකය අඩුවෙන් තියාගත්තා නම් සබන් නිෂ්පාදනය සිද්ධ නොකර කරගන්න පුළුවන්. ඒකට තමයි මේ පල්ලේ තියෙන ශාක තෙල් වල ඇති නිදහස් මේද අම්ල ප්‍රමාණය සාපේක්ෂව ඉහළ නම් සබන් සෑදීමේ හැකියාව වැඩි වෙනවා. නිදහස් මේද අම්ල ප්‍රමාණය. ඒවා ජෛව ඩීසල් නිෂ්පාදනයට හොඳ නැහැ. ඒක නිදහස් මේද අම්ල ප්‍රමාණය වැඩි නම් යාලව ජෛව ඩීසල් නිෂ්පාදනයට සුදුසු නැහැ. මෙම FFA ප්‍රමාණය මැනීමට ඇසිඩ් අංකය භාවිත කරනවා. මේ ෆ්‍රී ෆැටි ඇසිඩ් කියන එක තමයි මේ FF කියලා කියන්නේ. FFA කියලා කියන්නේ නිදහස් මේද අම්ල කියන එක. මේක මයින්ඩ් පාවිච්චි කරනවා ඇසිඩ් අංකය කියන එක. ඇසිඩ් අංකය කියන මිනුම පාවිච්චි කරනවා. ඇසිඩ් අංකයේ අර්ථ දැක්වීම දීලා දිනා යටින්. ඇසිඩ් අංකය අනුව ශාක තෙල් ග්‍රෑම් 1ක ස්කන්ධයක වූ නිදහස් මේද අම්ල ග්‍රෑම් 1ක තියෙන නිදහස් මේද අම්ල උදාසීන කිරීමට අවශ්‍ය KOH ස්කන්ධය මිලිග්‍රෑම් වලින් කීයක් වෙනවද කියලා තමයි ඔගෙන් කියවෙන්නේ. ඒතර මෙයාගේ ඒකක වශයෙන් වෙනවලු mg ඍණ 1. මොකද ග්‍රෑමයට මිලිග්‍රෑම්. ශාක තෙල් ග්‍රෑමයකින් ග්‍රෑමයක් උදාසීන කරන්න අවශ්‍ය KOH මිලිග්‍රෑම් ප්‍රමාණය තමයි ඔකින් කියවෙන්නේ ඇසිඩ් අංකය. ඒතර ඇසිඩ් අංකය සාමාන්‍යයෙන් 2.5ට වඩා අඩුයි නම් හරි. 2.5ට වඩා අඩුයි නම් ජෛව ඩීසල් නිෂ්පාදනයට ගන්න පුළුවන්. උත්ප්‍රේරක NaOH මෙතනෝල් තුල දිය කර ශාක තෙල් සමග ප්‍රතික්‍රියා කරවයි. එම නිසා ශාක මේ ආවිල්ලා NaOH ඇවිල්ලා සමජාතීය උත්ප්‍රේරකයක්. ඒකත් පොඩි කරදරයක් තියෙනවා. මොකද සමජාතීය උත්ප්‍රේරක තියෙනකොට උත්ප්‍රේරක කියන්නේ ප්‍රතික්‍රියාවක වේගය වැඩි කරනවා. ඒ වගේම ආරම්භයේ තිබ්බ ගානම අවසානයේත් ඉතුරු වෙනවා. එතකොට දැන් NaOH වගේ එකක් අවසානයේ ඉතුරු වුණොත් මේ මිශ්‍රණේ ඒක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද එයාව ආයේ වෙන් කරගන්න ආයේ වෙනම ක්‍රමවේද පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. සමජාතීය උත්ප්‍රේරක වල ඔය ප්‍රශ්නේ එනවා. මොකද ද්‍රවයක් දෙන්න හැදෙන්නේ ද්‍රවයක් උත්ප්‍රේරකයක් ද්‍රවයක්. ඒතකොට අපිට අයින් කරලා දාන්න වෙනත් ක්‍රමවේද පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඒක නිසා මේට අමතරව අපිට මේ ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන්න පුළුවන් MgO2 නැත්නම් සිංක් ඔක්සයිඩ් එහෙමත් නැත්නම් ටින් ඔක්සයිඩ්. ඔය වගේ එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේගොල්ලෝ ඇවිල්ලා ඝන උත්ප්‍රේරක. ඒ කියන්නේ විෂම ಜಾතිය උත්ප්‍රේරක. ඒගොල්ලොන්ගේ වාසිය තමයි ඒගොල්ලොන්ව අර අයින් කරලා දාන්න ලේසි. මොකද ද්‍රවයක් හැදෙන්නේ මෙයාලා ඝන කට්ටිය. ඒක නිසා පෙරීම වගේ එකකින් ඉවත් කරගන්න පුළුවන් ලේසි. අරකේ අර ගැටලුව එන්න පුළුවන් NaOH වල. එතකොට ඉස්සෙල්ලාම NaOH එක මෙතනෝල් වලට කලවම් කරලා තමයි ඉන්නේ. ඒ වගේම ශාක තෙල් තියෙනවා. ඒ දෙක වෙන වෙනම කලවම් කිරීම සිද්ධ කරනවා.
මේකෙදිත් අර රත් කිරීමක් කරනවා මේ මොකද වේගෙ පොඩ්ඩක් වැඩි කරගන්න. එතකොට මේකෙදිත් ස්තර දෙකක් විදිහට වෙන් වෙන එක සිද්ධ වෙනවා. ජෛව ඩීසල් උඩ ග්ලිසරෝල් යට විදිහට ස්තර දෙක වෙන් වෙනවා. මේකෙදිත් අතුරු ඵලයේ විදිහට ග්ලිසරෝල් හා ජෛව ඩීසල් මිශ්‍ර නොවි ස්තර වශයෙන් පහසුවෙන් වෙන් කරගන්න පුළුවන් විදිහට වෙන් වෙනවා. පොම්ප කරලා දෙන්න වයින් කරගන්න පුළුවන්. හැබැයි මේ හැදෙන ජෛව ඩීසල් ස්තරේ කෙලින්ම පාවිච්චි කරගන්න බෑ. ඕකේ අපද්‍රව්‍ය විදිහට අපද්‍රව්‍ය හතරක් මෙතනදී කතා කරලා තියෙනවා. ඔය හතර තියෙන්න පුළුවන්. පළවෙනි එක තමයි මෙතනෝල්. අපි කලින් පාවිච්චි කරපු දැන් අමුද්‍රව්‍ය වශයෙන් දාපු මෙතනෝල් 100%ක්ම ප්‍රතික්‍රියා නොවෙන්න පුළුවන්. කොච්චර මේ පොඩි ප්‍රමාණයක් ඉතුරු වෙන්න පුළුවන්. ඒ ඉතුරු වෙච්ච ටික ඉවත් කරන්න මේ මිශ්‍රණය රත් කරන්න. මෙතනෝල් කියන්නේ හොඳ වාෂ්පශීලී ද්‍රව්‍යයක්. එතනෝල් එහෙම දන්නවනේ. එතනෝල් කියන්නේ සැනිටයිස් වගේනේ. මෙතනෝල් කියන්නේ ඊටත් වැඩිය වාෂ්පශීලී. ඒතර එයාව ඉක්මනට වාෂ්ප කරලා හරින්න පුළුවන් පොඩි රත් කිරීමක් කරලා. ඒ වගේම යාළුව ඝනීභවනය කරලා ආයෙත් පාවිච්චි කරගන්නත් පුළුවන්. ඒ වාෂ්ප කරපු ටික. ඊට පස්සේ ඊළඟ එක තමයි NaOH උත්ප්‍රේරක විදිහට දාපු කෙනා. එයා විවත් කරන්න තනුක H2SO4 යෙදීම හා ජලය බුබුලනය කිරීම කරන්න පුළුවන්. ජලය බුබුලනය කරන්න පුළුවන්. ඊට පස්සේ තුන්වෙනි ඉතුරු වෙන එක තමයි අතුරු ඵලයේ විදිහට එන කෙනා ග්ලිසරෝල්. එයාත් පොඩ්ඩක් කලවම් වෙලා තියෙන්න පුළුවන්. එයාව එතන ලොකුවටම ඉවත් කරගන්න පුළුවන් අර විස්තර වීම නිසා. හැබැයි පොඩ්ඩක් කලවම් වෙලා තියෙන්න පුළුවන්. එයාව ඉවත් කරන්නත් ජලයේ බුබුලනය පාවිච්චි කරනවා. ඊළඟට හතරවෙනියට ඉතුරු වෙන්න පුළුවන් ජලය. ජලය අයින් කරන්න වියලීම කරන්න පුළුවන්. අවසානයේදී ඒකත් කරනවා. ඊට පස්සේ තව අපි දැනගන්න ඕන දෙයක් තමයි මේ ජෛව ඩීසල් වල සංසුද්ධභාවය. ඒ කියන්නේ ජෛව ඩීසල් වල අපි අර ඔක්ටේන් 92 වගේ කියන්නේ පෙට්‍රෝල් වලට ඒ වගේ මේ ජෛව ඩීසලුත් අංකණය කිරීමක් කරන්න පුළුවන් සංසුද්ධභාවයට. එතකොට මේක අංකණය කරන්නේ B අකුරෙන් කැපිටල් B අකුරෙන් තමයි අංකණය කරන්නේ. එයාගේ යටින් දානවා එයා කොච්චරක් සංසුද්ධද කියලා. N අකුරෙන් ඔය දාන්නේ එයා කොච්චරක් සංසුද්ධද කියන එක තමයි ප්‍රකාශ කරන්නේ. හිතන්න උදාහරණයක් වශයෙන් තිබ්බයි කියලා B100 කියලා. B100 කියන ජෛව ඩීසල් ගත්තොත් එහෙම ඒකේ තේරුම තමයි මෙයාගේ 100%ක් තියෙන්නේ ජෛව ඩීසල්. මොකද මේ කෙලින්ම ජෛව ඩීසල් දාන එක පොඩ්ඩක් ඉෆෙක්ටිව් මදි. කාර්යක්ෂමතාව පොඩ්ඩක් අවුලක් තියෙනවා. ඒක නිසා තමයි මේ කලවම් කරපු එකක් තමයි පාවිච්චි කරන්නේ. ඒකේ ජෛව ඩීසලුයි පෙට්‍රෝලියම් වලින් ගන්න ඩීසලුයි දෙක කලවම් කරලා තමයි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ. එතකොට මේ B100 කියන්නේ පෙට්‍රෝලියම් නැති පෙට්‍රෝලියම් ඩීසල් නැති 100% ජෛව ඩීසල් තියෙන එක. හිතන්න B20 වගේ තිබ්බයි කියලා. සාමාන්‍යයෙන් ওই වගේ ගණන් තමයි පාවිච්චි කරන්නේ. B20 කියලා කියන්නේ මෙයාගේ 120ක් තියෙනවා ජෛව ඩීසල් ඉතුරු 180 තියෙනවා පෙට්‍රෝලියම් වලින් හදපු ඩීසල්. ඩීසල් භාවිතය පොඩ්ඩක් අවම කිරීම තමයි මේකෙන් බලාපොරොත්තු වෙන්නේ. 100%ක් ඉවත් කිරීමක් නෙවෙයි. පෙට්‍රෝලියම් ඩීසල්. ඊට පස්සේ මේ ජෛව ඩීසල් භාවිතයට යොමු වීමට හේතු දක්වලා ප්‍රධාන හේතුව ඉතින් පොඩි කාලේ ඉඳලා ඉගෙන ගන්න මේ පුනර්ජනනීය බල ශක්තියක් තමයි මේ පෙට්‍රෝලියම් කියන්නේ නැත්නම් ෆොසිල් ඉන්ධන කියන්නේ පුනර්ජනනීය බල ශක්තිය. ඒතකොට ඉතින් එයාව අවසන් වෙනවා කියන්නේ නැවත නැවත නිෂ්පාදනයක් සිද්ධ වෙන්නේ නැහැ. මේක පිළිබඳ මේ කොහොමද මේවා ෂය වෙන්නේ කියලා පුනර්ජනනීය බල ශක්තිය නැත්නම් මේ ෆොසිල් ඉන්ධන ෂය වෙන්නේ කොහොමද කියලා මේ හර්බර්ට් වාදය කියන එකෙන් ඉදිරිපත් කරලා තියෙනවා. ඒකට අනුව මේ 1965 70 වෙනකොට උපරිමයකට පැමිණෙනවා කියලා එයාලා ප්‍රකාශ කරලා තියෙනවා හර්බර්ට් වාදයේ. මේ ප්‍රස්තාරයේ තියෙන හර්බර්ට් වාදයට අනුව එන්නකෝ එයා ප්‍රකාශ කරපු ප්‍රස්තාරය තමයි මේ තියෙන්නේ. කියන්නේ ඒකට අනුව ෆොසිල් ඉන්ධන නිෂ්පාදනය උපරිමයකට එනවා 1965 70 වෙනකොට ඊට පස්සේ ක්‍රමයෙන් අඩු වෙනවා කියලා පැවසුවා. ඒ වගේම මේකෙන් CO2 නිෂ්පාදනයවත් පාරිසරික ගැටලුවක් වෙනවා. මේ මොනවෙන්ද පෙට්‍රෝලියම් වලින්. හරි.
හැබැයි ජෛව ඩීසල් දහනයෙන් CO2 එකතු වුණාට ඒව ආය ශාක මගින්ම අවශෝෂණය කරනවා. ඊට පස්සේ ඒ ශාකමයි අපි ආය පාරක් ජෛව ඩීසල් නිෂ්පාදනයට ගන්න. එතකොට එතන සයිකල් එකක් යනවා. ඒක නිසා එයා ඇවිල්ලා මේ අවුලක් නෑ. මොකද ජෛව ඩීසල් නිෂ්පාදනයේ CO2 ගියාට ආයේ ඒව උරා ගන්න ශාකමයි අපි මේකට අමුද්‍රව්‍ය වශයෙන් පාවිච්චි කරන්නේ. ඒක නිසා වැඩිපුර CO2 එකතු වීමක් වෙන්නේ නෑ. ආයේ ඒ ටික අරගෙන ආයේ සයිකල් එකක් වශයෙන් යන එකයි සිද්ධ වෙන්නේ. හරි ඊට පස්සේ මේක මේ දීලා තියෙනවා මේ විදිහට ඔයාලගේ සමහරවිට නෝට් එකේ නැති වෙන්න පුළුවන් මේක මේ ඇඳගන්න එක මේ විදිහට අර කොහොමද CO2 ආය පාරක් අවශෝෂණය වෙන්නේ කියලා කිව්වේ මේ ජෛව ඩීසල් නිෂ්පාදනයෙන් CO2 වැඩිපුර වායු වලට එකතු වීමක් නොවෙන්නේ කියලා මේක පෙන්වලා දීලා තිනවා කොහොමද මේ ජෛව ඩීසල් පුනර්ජනනීය කෙනෙක් වෙන්නේ කියලා මේක පෙන්වලා තියෙනවා මුලින්ම වායුගෝලීය CO2 තමයි ශාක අවශෝෂණය කරන්නේ ඊට පස්සේ මේ ශාක වලින් ශාක තෙල් ගන්නවා ඊට පස්සේ මේ ශාක තෙල් වලටම මෙතනෝල් දාලා තමයි ජෛව ඩීසල් හදන්නේ. ඒතකොට ජෛව ඩීසල් හදපලා ඒව පිච්චුවාම ඒ කියන්නේ ඒවා දහනය කරොත් එimhe ආය පාරක් CO2 ලැබෙනවා. ඒතකොට ඒ ලැබිච්ච CO2 මයි ආය පාරක් ශාක විසින් අවශෝෂණය කරන්නේ. ඔය ඉතින් සයිකල් එකක් විදිහට තමයි යන්නේ අර වැඩිපුර CO2 එකතු වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම මේ ශාක වලින් කොටසක් අර මං කිව්වා වගේ මේ මෙතනෝල් නිෂ්පාදනයටත් පාවිච්චි කරනවා CH4 හදලා ඒ කියන්නේ මීතේන් වායුව හදලා ජීව වායු මගින් ඒකෙන් මෙතනෝල් නිෂ්පාදනය කරලා ඒ මෙතනෝල් තමයි ජෛව ඩීසල් හදන්න ගන්නේ. එතකොට කිසිම අර වැඩිපුර CO2 එකතු වීමක් සිද්ධ වෙන්නේ නැහැ මේ ජෛව ඩීසල් නිෂ්පාදනයේ හේතුවෙන්.